හායි යාළුවනි. අද මගේ වීඩියෝෙන් ඔයාලට පෙන්වන්නේ ලංකාවට පමණක් නෙමෙයි ලෝකෙටම වසංගතයක් වෙලා තියෙන පරිසරයට අහිතකර ප්ලාස්ටික් සහ වීදුරු වික්ටෝරියා පරිපාලනය විසින් කළමනාකරණය කරන ආකාරය ගැන. ඔයාලා අපි කවුරුත් දන්නවනේ ප්ලාස්ටික් සහ වීදුරු කියන ඒවා සාමාන්‍යයෙන් දිරන්නේ නැහැ. ප්ලාස්ටික් දිරන්න අවුරුදු 20ත් 17 අතර කාලයක් වගේ යන අතර වීදුරු දිරන්න අවුරුදු 4000කට වැඩි කාලයක් යනවා. සමහර පොළොව යටවල දාලා තියෙන වීදුරු අවුරුදු මිලියනයක් ගියත් දිරන්නේ නැහැ. ඉතින් මේ වික්ටෝරියාවේ එම්ටි බොටල් එකතු කරන ක්‍රියාවලියට කියන්නේ වික්ටෝරියන් කන්ටේනර් ඩිපොසිට් ස්කීම් කියලා. ඒක කෙටියෙන් හඳුන්වන්නේ CDS වික් කියලා. මම දැන් ඔයාලට පෙන්වන්නේ ග්ලේන්වේ වල තියෙන එම්ටි බොටල් කලෙක්ටිං සෙන්ටර් එක. මේ වගේ කලෙක්ටිං සෙන්ටර්ස් වික්ටෝරියා ප්‍රාන්තයේ පුරා 600කට වැඩිය තියෙනවා. වික්ටෝරියා ප්‍රාන්ත පරිපාලනය පරිසර හිතකාමීත්වය ගැන මොනතරම් සැලකිලිමත් වෙනවද කිව්වොත් මේ ප්‍රොසෙස් එක සඳහා මේ ක්‍රියාවලිය සඳහා ඩොලර් මිලියන 515ක් ඉන්වෙස්ට් කරලා තියෙනවා. මෙයාලා ගණන් බලලා ඇති ආකාරයට අවුරුද්දකට බිලියන 3කට වැඩිය බීම බෝතල් වික්ටෝරියා ප්‍රාන්තය තුල නිෂ්පාදනය වෙනවා. දැන් අපි මේ CDS වික් කියන ප්‍රොසෙස් එක ගැන ක්‍රියාවලිය ගැන පියවරෙන් පියවර කතා කරමු. අපි බීලා ඉවතලන වීදුරු ප්ලාස්ටික් හෝ යකඩ ඇලුමිනියම් මොනවා හරි බෝතලයක මෙන්න මේ විදිහට සටහන් වෙලා තියෙනවා. මොකක්ද ඒකෙන් කියන්නේ? එම්ටි බොටල් එකකට සත 10ක් දෙනවයි කියලා. එතකොට එහෙම සත 10ක් දෙන රීසයිකල් කරන්න පුළුවන් බෝතල් මොනවද කියලා එයාලා පෙන්නලා තියෙනවා. අපි මෙන්න මේ වගේ පැන්ට බෝතල් කොකා කෝලා කෑන් පැන්ට කෑන් එතකොට මේක ගහලා තියෙනවා රීසයිකල් මී. එතකොට මෙතන තියෙනවා 10 cents දෙනවයි කියලා නේද? 10 cents. ඊළඟ මේක ගත්තාම මේකෙත් එහෙමයි. රීසයිකල් මී මේකෙත් 10 cents කියලා රීසයිකල් මී කියලා ගහලා තිනවා නම් කොහමද 710ක් දෙනවා. මේ වගේ කොකා කෝලා බෝතල් පැන්ට බෝතල් ප්ලාස්ටික් වෙන්න පුළුවන්, ටින් වෙන්න පුළුවන්, ඊළඟට වීදුරු වෙන්න පුළුවන්. අපි පළවෙනි ස්ටෙප් එක තමයි මේවා එකතු කරන එක. ඒ කියන්නේ රීසයිකල් කරන්න පුළුවන් දේවල් එකතු කරනකොට කොහෙන්ද මේවා එකතු කරන්නේ? සුපර් මාකට් වල තියෙන ඩස්බින් වෙනම තියෙනවා, ඒ වගේ තියෙනවා. ඊළඟට අපි ගෙදර ගෙනලා බොන බියර් කෑන් මේ බීම බෝතල් අපිට එකතු කරන්න පුළුවන්. එතකොට මේක සාමාන්‍යයෙන් අර ලොකු පොඩි නෑ සමාජ සේවයක් හැටියටත් නැත්තම් මේ සල්ලි එකතු කිරීම හැටියටත් සියලු දෙනා කරන දේ මේ වගේ දේවල් වලදී ලොකු ටින් එකතු කරනවා කියලා එහෙනම් ලැජ්ජාවක් එක තමයි ඊළඟට ඒ වගේ කලෙක්ටිං සෙන්ටර් එකක් හොයාගන්න එක. ඔය තියෙන්නේ එහෙම කලෙක්ටිං සෙන්ටර් එකක්. දැන් අපි කොහමද ඔතෙන්ට ගිහිල්ලා මේ බෝතල් කලෙක්ට් කරලා මේ ස්ටෙප් 3 එක මොකද්ද තියෙන්නේ? අපි කොහමද බෝතල් ටික වෙනම සැග්‍රිගේට් කරලා දාලා මේ සල්ලි අපිට එන හැටි. දැන් මම ඔක පියවරෙන් පියවර දැන් බෝතල් ටික දාන හැටි, ඊට පස්සේ බිල එන හැටි ඔන්න මම දැන් වීඩියෝ එකකින් පියවර පියවර පෙන්නනවා. ගොඩක් කට්ටිය මේවා එකතු කරන්නේ අර කළු පාට ලොකු ඩස්බින් බෑග් වලට තමයි. ඒ එකතු කරලා තමන්ගේ වාහනේ ඩික්කිය දාගෙන අරන් ඇවිල්ලා මෙතන තියෙනවා වෙනම කරත්ත. ඒ කරත්ත වලට මේ පටව ගන්නවා. පටවගෙන අරගෙන යනවා. අරන් ගිහිල්ලා ඊට පස්සේ තියෙනවා මැෂින් එකක්. හරි? ඒ මැෂින් එකට ළඟම තියෙනවා ලොකු මේ බකට් එකක්. බකට් එකක් කියන්නේ නිකන් මම පෙන්නන්නම් ඒක. ඒකට අපි බෝතල් ටික දාලා අපි වෙන් කරගන්න ඕනේ. වීදුරු බෝතල් එක පැත්තකටත් වම් පැත්තටත් එතකොට ප්ලාස්ටික් ඇන් ටින් අනිත් පැත්තටත් තමයි අපි දාන්නේ. දැන් ඔන්න මම පෙන්නනවා මේ ඒක දාන්න හැටි. මම තමයි ඔය දැන් බෝතල් දාන්නේ. උඹ බලා ගන්න පුළුවන් ඔයාලට. දැන් අපි බෝතල් දාපුවාම ඒක ඔටෝමැටිකලි කවුන්ට් වෙනවා. ඒ වගේම බෝතල්
ඩොලර් 25කට සැරයක් මැෂින් එක නවතිනවා. ඊළඟට ආයෙ ඩොලර් 50දී ආයෙ නැවතෙනවා. ඉතින් ඩොලර් 25ක් කියන්නේ බෝතල් 250ක් හොඳේ. එතකොට ඩොලර් 50ක් කියන්නේ මේ ඔන්න දැන් මැෂින් එක එකපාරට නැවතුණා. නේ නැවතුනේ මොකද? මේ දැන් ඩොලර් 50 වෙලා තියෙන්නේ. එතකොට මේ අපිට ඉන්නවා මෙතන හෙල්පර් කෙනෙක්. හෙල්පර්ස්ලා කීප දෙනෙක් දාලා. යාළුවා ඇවිල්ලා ආයෙ යාළුවාගේ කාඩ් එක ගහලා ඇඩ්ජස්ට් කරලා දෙනවා. මේ ඔන්න දැන් ආයෙ අපි බෝතල් දානවා. දාලා ඔය දැන් ඕක තමයි ප්‍රොසෙස් එක. ඔය විදියට මේ කවුන්ට් කරගෙන දානවා මේ තියෙන අපි ගෙන ආපු අය. තියෙන අපි ගෙන ආපු අය. ඊට පස්සේ තව ඉන්නවා පිටිපස්සේ තව ඉන්න අර අපිට සපෝට් කරන්න ඉන්න අය. අපි ඔන්න දැන් අපි ගෙන ආපු බෝතල් ටික ඔක්කොම දාලා ඉවරයි. දාලා ඉවර වුණාම අපි මේකේ ෆිනිෂ් බටන් එක ප්‍රෙස් කරන්න ඕනේ. ඒක ප්‍රෙස් කරාට පස්සේ ඔන්න දැන් අපි දාපුවාට බිල ප්‍රොසෙස් වෙනවා. දැන් බිල ප්‍රොසෙස් වෙලා අපිට දැන් එනවා බිලක්. බලමු අපි දැන් බිල. මේකේ පෙන්නනවා අපිට රීෆන්ඩ් කරන මුදල. ඒ වගේම අපි මේ ඩිපොසිට් කරපු රීසයිකල් බෝතල් වල වර්ග 7ක් පෙන්නනවා. ඔය 7න් ඔයාලා දන්නේ නැති 3ක් ඔතන තියෙනවා. ඒ 3 ගැන මම පස්සේ පෙන්නනවා. වීඩියෝ එක අන්තිමට ඔයාලට මේ 3 මොනවද ෂෝට් ෆෝම් වලින් කියන්න කියලා බලා ගන්න පුළුවන්. අපි ඊළඟට යමු සල්ලි ගන්න හැටි බලන්න. මේකෙදී මගෙත් එක්ක ගිය යාළුවෝ දෙන්නට තියෙනවා බිල් දෙකක්. මම එයාලට උපදෙස් දෙනවා පළවෙනි බිල දාලා ඉවරලා වැරදි විදිහට මේ එන්ඩ් කරන්න කියලා. මොකද එතකොට අපිට අපි වැරද්දක් කරොත් එහෙම ඒ කියන්නේ අපිට සල්ලි ගන්න බැරි වුණොත් එහෙම අපිට අර කලින් මම පෙන්නුව ඇසිස්ටන්ස්ලා ඇවිල්ලා උදව් කරනවා සල්ලි ගන්න. එතකොට මේ ඔයාලා වෙනුවෙන්ම මම මේ දේ ඔයාලට දැන් පෙන්නනවා කොහොමද දැන් වැරද්දක් කරලා අපිට ගන්න බෑ කියලා මෙයා වුණාම මේ ඇවිල්ලා මේ අරයා අපිට කොහොමද උදව් කරන්න කියලා. මේ ඇවිල්ලා ඉන්නේ ඇසිස්ටන්ස් කෙනෙක් තමයි. දැන් අපිට වැරදුනානේ. දැන් එන්න එයා ඊට පස්සේ ඇවිල්ලා එයාගේ ID ගහලා එයා මේ සිස්ටම් එකට එන්න වෙලා දැන් ඊට පස්සේ අපේ තොරතුරුත් එන්ඩ කරනවා. අපේ එක්ක ඩ්‍රයිවිං ලයිසන්ස් එක වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පාස්පෝර්ට් එකේ ඩීටේල් වෙන්න පුළුවන්. ඒ දැන් අපි සල්ලි ගන්න එක්කෙනාගේ ඩීටේල් එන්ඩ කරනවා. ඒ එන්ඩ කරලා ඊට පස්සේ අර බිල දාලා තියෙනවා. අර බිල ඊට පස්සේ බිලත් ඔටෝ ස්කෑන් වෙනවා. දැන් මේ තොරතුරු ටික එන්ඩ කරලා බිල ස්කෑන් වුණාට පස්සේ ඔන්න අපිට සල්ලි ටික වැටෙනවා බලා ගන්න පුළුවන්. දැන් ඔය එන්ටර් කරාම සල්ලි වැටෙනවා. දෙවනි බිලේ සල්ලි මේ කිසිම උදව්වක් නැතුව ඊට පස්සේ ඔය මේ මගෙත් එක්ක ගිය මේ අනිත් එක්කෙනා මේ ඔන්න දෙවනි බිලේ සල්ලි එයා ගන්න හැටිත් ඔයාලට දැන් පේනවා ඇති. මේ තියෙන්නේ බිල් දෙකේම සල්ලි. කොයිනුත් තියෙනවා කොලත් තියෙනවා. ඔන්න දැන් අපි පිටත් වෙන්න තමයි හදන්නේ. අපි ගෙනාව කරත්තේ ආය කරත්ත තියෙන රැක් එකට දාලා ඊට පස්සේ අපි යනවා. ඔය යනකොට ඔයාලට බලා ගන්න පුළුවන් තව කට්ටිය වාහන වලින් ඔක්කොමලා වාහන වලින් තමයි එන්නේ. සමහර අයගේ වාහන මේ අපේ ලංකාවේම නම් මේ කවදාවත් ඔය වගේ කරන්නේ නැහැ. මේ රීසයික්ලින් එන වාහන දැක්කොත් එහෙම එන තදයෝ එන්නේ නැහැ. මේ මොනවද BMW වලින් ඇවිල්ලා තමයි බහැලා තමයි මේ රීසයික්ලින් කරලා තමන් සමහර අය විනෝදයට කරනවා. සමහර අය මේ තමන්ට සල්ලි හොයාගන්න කරනවා. අපි නම් අපිට සල්ලි හොයාගන්න කරේ. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේ සමහර කාර්වල BMW පවා තියෙනවා මෙතන. රයිට්. එහෙනම් ඊළඟට මට දැන් පෙන්වන්න එපා අර නොදන්න වචන තුනකුත් තිබ්බනේ. මේ ඒ තුන ගැනත් මම දැන් ඔයාලට ඒ මොනවද කියලා පෙන්නනවා. එකත් බලන්න. ඉතින් යාළුවනේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් මට subscribe කරන්න.